හරි 19 ආනතලයක් තියෙනවා නේ. O A B කියලා ලක්ෂ තුනක් තියෙනවා. ඕක තමයි පහලින්ම තියෙන්නේ. අංශක 30ක් වෙච්ච ආනතලයක් තියෙනවා. හරිනේ. OA දිග A AB දිග 2යි. හරිනේ. ඊට පස්සේ එක ප්‍රත්‍යස්ථාන්තුවක එක් කෙලවරක් O. ඒකේ ස්වාභාවික දිග A ප්‍රත්‍යස්ථ මාපාංක mg නේ. එක් කෙලවරක් යටකමල් තියෙන O වලට O ලක්ෂය. මේ වගේ තියෙන. මෙහෙම මේ වගේ හරි. ඒ විදිහට තියෙනවා. එතන එතකොට පයි බෙදීම 6. ඒ කියන්නේ 30යි හරි. අංශක 30යි. මෙන්න මේ හරිය තියෙනවා A. ඊට පස්සේ මේ හරිය O ලක්ෂයනේ. ඊට පස්සේ තියෙනවා මේ හරිය තියෙනවා A ලක්ෂය. හරි. ඊට පස්සේ මේ හරිය එනවා B ලක්ෂය. හරි. OA මෙතන O තියෙන්නේ. OA දිග A AB දිග 2යි. හරි. ඔන්නෝදී. ඊට පස්සේ මොකද කියන්නේ? මේව ආංශුවක් ගැට ගහලා තියෙනවා. ගැට ගහලා මේ මෙන්න මේ ලක්ෂය ගැට ගහලා තියෙනවා. හරි. ඊට පස්සේ මේක මේ තන්තු අදිනවා. ඇදලා මොකද කියන්නේ? OAB මේ ලක්ෂය දිගේ අදිනවා. මේ පැත්තට අදිනවා. හරි. ඊට පස්සේ කියනවා මේ P අංශුව B ලක්ෂය කරා අදිනවා. P ලක්ෂ මෙන්න මේව B අංශුව කරා P අංශුව B ලක්ෂය කරා අදිනවා. මෙතෙන්ට අදිනවා. අදලා අතාරිනවා නේ. ඔව්. ඊට පස්සේ මේ P ලක්ෂය B ලක්ෂයේදී අතාරිනවා. ඒක හරි. ඊට පස්සේ අපිට පෙන්වන්න ඕනේ මේක චලිත සමීකරණය නේ. x double dot g බෙදීම a x දාන a බෙදීම 2 සමානයි බිඳුව. x බිඳුව සහ 2යි අතර තියෙනකොට x මනින්නේ මේ O ලක්ෂයේ ඉඳන් හරි. නේ නෑ ඔව් AP නෑ sorry x මනින්නේ A ලක්ෂයේ ඉඳන්. මේ කියනවා AP සමානයි x කියලා නේ. AP සමානයි x. එහෙම කියනවා. හරි. හරියට බලමු මොකක්ද වෙන්නේ කියලා නේ මුලින්ම. මෙන්න මෙතනින් අපි මෙන්න මෙහෙම පටන් ගන්න. මේක මෙන්න මේ මැදලා මේ B ලක්ෂයේ ඉඳන් තමයි පටන් ගන්න. හරි. ඔන්න වදිනවා. එතන මේ පැත්තට එනවා ආතතියක් නේ D. හරි. මම T තියෙනවා. ඊට අමතරව මොකද ඊට අමතරව මෙතන මේ තාමත් තියෙනවා. මෙතන තව එකක් එනවා. හරි. මෙතන මේ වස්තුවේ මේ බරක් වෙනවනේ. මේ වස්තුවේ බර එනවා. mg. හරි. මේ v ලක්ෂය. දැන් මෙතනින් ඔන්නම තියලා අපාරිනවා මේක. හරි. එතකොට මෙන්න මේ ලක්ෂයේදී x dot බිඳුවයි. b ලක්ෂයේ x dot බිඳුවයි. හරි දැන් අපි සාධාරණ අවස්ථාවක මේ හරියනේ මෙන්න මේ හරියන්නේ සාධාරණ අවස්ථාව. මේව තියෙනවා. හරි. මේක 30යි. මෙතන අපි ගමු O ලක්ෂය තියෙනවා. මෙතන A ලක්ෂය තියෙනවා. මෙන්න මේ හරියේදී මේක මෙන්න මේ හරියට පොඩ්ඩක් ආවට පස්සේ මෙන්න මේ හරියේදී අවස්ථාවක් ගමු. ඔව්. හරි. අය වගේ. දැන් මේකේ අපි ආතතිය ගමු T කියලා නේ. ආතතිය T. ඊට පස්සේ AP සමාන x කියලා ගන්න කියන්නේ. හරිද? ඒ කියන්නේ AP ඉඳන් තමයි A ඉඳන් තමයි -x. හරි. එතන මෙන්න මේ ලක්ෂයේදී x dot බිඳුවයි. මේ ලක්ෂයේදී පහළට නෙමෙයි ඉහළට නේ. මේ ලක්ෂයේදී x dot බිඳුවයි. ප්‍රවේගයේ බිඳුවයි. මෙතන හරි. තේරෙනවනේ? මෙන්න මේ දිග x දැන්. හරි. A ඉඳන් P දක්වා. මේක P නේ. AP x. හරි. එහෙනම් අපි දාමු මේ සමීකරණේ නේ. ඊට කලින් මේකේ බරක් දාන්න වෙනවා නේ. බර.
බර mg. හරි. දැන් මොකද කරන්නේ අපි x සමාන m තමයි දාන්න වෙන්නේ නේ. හරි. මේක අපි හිතමු පළවෙනි අවස්ථාව කියලා. මේක දෙවෙනි අවස්ථාව. හරි. එතකොට f සමානයි m දාමු. උඩට හරිද අපි x මයින් උඩටනේ. එන්න උඩට x දාගමු. p අංශුවට. හරි. මොකක්ද දෙන්නේ? උඩට තියෙන මේ බල මොනවද තියෙන්නේ? බල ඔක්කොම තියෙන පහළට නේ මෙතන t එනවා. ඍණ t එනවනේ ඉස්සෙල්ලාම ඍණ t. ඊට පස්සේ mg වල තියෙනවනේ සංරචකේ. ඍණ mg sin theta. sin theta එතකොට එන්නේ හරි. ඍණ t ඍණ mg sin theta මේකේ මේ සංරචකේ. හරි. එච්චර තියෙන වෙන මොකුත් නැහැ නේ. සමානයි mx double dot. වෙනවා. දැන් දාමු මෙතන t වලට නේ ආශ්‍රය මොකක්ද දෙන්නේ? ඍණ t කියන්නේ lambda. lambda කියන්නේ ප්‍රත්‍යස්ථා මාපාංකය. ඒ කියන්නේ mg. lambda ඊට පස්සේ විතතිය. දැන් මේක ස්වභාවික දිග a නේ. ඒතර විතතිය වෙන්නේ මේ x නේ. ඒට වඩා මේක x දිගක් ඇදිලා තියෙනවා. එහෙනම් mgx බෙදීම ස්වභාවික දිග a. හරි. මෙතන mg වතාවක් sin θ කියන්නේ භාගය. ඒ කියන්නේ mg බෙදීම 2යි. සමානයි මෙතන mx double dot. හරි. දැන් මොකද වෙන්නේ? දැන් මෙතන m කැපෙනවානේ. අපි දෙපැත්තම උඩ කරොත් එහෙම කීයද? උඩ කරොත් එහෙම අනේ එහෙම ඕනේ කෙලින්ම දැන් මේක අනිත් පැත්තට ගමුනේ. කෙලින් මෙතන අනිත් පැත්තට දාගමු. එතකොට x double dot සමානයි gx බෙදීම a. sorry x double dot ධනනේ. මේක අනිත් පැත්තට ගියාම ධන වෙනවනේ. ධන gx බෙදීම a ධන g බෙදීම 2 සමානයි බිංදුව. ඔන්නෝ වෙනවා. පේනවද? දැන් මොකද වෙන්නේ? දැන් අපිට උත්තරය ගන්න කියලා තියෙන්නේ මේ මොකද්ද? g බෙදීම තමයි ගන්න තියෙන්නේ. ඒතකොට x දක් මම මෙහෙන් ලියනවා. හරි. x double dot g බෙදීම a මෙතන x තියෙනවා නේ. x ධන මෙතන g බෙදීම දෙකක් තියෙනවා නේද? එහෙනම් උත්තරය ගන්න වෙන්නේ එතන a බෙදීම 2 දාලා නේ. එතකොට a ට a කැපෙනවා. මෙතන එනවා g බෙදීම 2. හරි සමානයි බිංදුව. ඔන්නම මේ පළවෙනි එක එනවා. පේනවද? ඊළඟට කියනවා මොකද්ද? මේ ගත්ත පිළිතුර ආයෙත් ලියන්න කියනවා මේ y සමාන x ධන a බෙදීම 2. ඊළඟට ඊට පස්සේ y double dot සමානයි ඔමේගා වර්ගයේ y සමානයි බිංදුව කියලා ගන්න ඕනේ නේ. මේකේ y වල පරාසය තියෙනවා a බෙදීම 2 5යි a බෙදීම 2. හරි. ඔමේගා ගන්න කියලා තියෙනවා වර්ගමූල g බෙදීම මේකේ. හරි ඒක දැන් ලියන්න. දැන් මේව අපි දැන් පේනවනේ මේ හැම එකෙම එකම වගේම රටාවක් තියෙනවා. දැන් මේවා කරාට පස්සේ මේ ප්‍රැක්ටිස් එකක් එනවනේ. හරි. ඒකට මෙතන මේක හරි. අපිට ගන්න පුළුවන් මෙහෙම. දැන් මේ ගන්න කියනවා y සමානයි x ධන a බෙදීම 2 කියලා. දැන් අපි කරන්නේ මොකද්ද? එක වතාවක් මේක කාලීය විශේෂයෙන් නවකලනය කරනවා. එතකොට එනවා මොකද්ද? y dot සමානයි x dot. නේ? ඊට පස්සේ මේක ආයෙත් අවකලනය කරනවා කාලීය විශේෂයෙන් y double dot සමානයි x double dot. හරි. දැන් අපිට පුළුවන් අර සූත්‍රය ගන්න. අපි ගත්ත සූත්‍රය මොකද්ද? මුලින්ම හොයාගත්ත x double dot ධන g බෙදීම a x ධන a බෙදීම 2 සමානයි බිංදුවට මේක ලිව්වේ මුලින්. දැන් අපි දන්නවා x double dot සමානයි කියලා y double dot. එහෙනම් මෙතන y double dot දාන්න. g බෙදීම මේ ගන්න කියලා තියෙන ඔමේගා කියලා නේ. ඒතර ඔමේගා වර්ගය. මේක වර්ගය. x ධන 2යි a කියලා තියෙන මේ. x ධන 2යි කියන්නේ y. y සමානයි බිංදුව. හරිනේ. ඒතර මේකේ අපි දෝලන කේන්ද්‍රය හෙව්වොත් හරිනේ. දෝලන කේන්ද්‍රය හොයාගත්තොත් එහෙනම් මුලින් මේ ආකාරයෙන් ගත්තා. ඒත් අපි දන්නවා x double dot සමානයි බිංදුව වෙද්දී බිංදුව විට මොකද්ද වෙන්නේ? දෝලන කේන්ද්‍රය ලැබෙනවා. දෝලන
කේන්ද්‍රය ලැබෙනවා. එතන මොකක්ද දෙන්නේ? මෙතන අපි x double dot බිඳුවයි කියන්නේ මේ කොටසත් බිඳුව වෙනවා. ඒ කියන්නේ x සමානයි x ධන a බෙදීම දෙකත් බිඳුව වෙනවා. ඒ කියන්නේ x අපි දන්නවා x සමානයි ඍණ a බෙදීම දෙක වෙනකොට තමයි දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ. ඍණ a බෙදීම දෙක. ඒ කියන්නේ මොකද්ද? දැන් අපි සාමාන්‍යයෙන් a මානින්නේ මේ මෙතන ඉඳන්නේ. x මානින්නේ මෙතන ඉඳන්නේ නේ. a වලින් ඉඳන්නේ. මානින්නේ උඩට. හැබැයි මේකේ දෝලන කේන්ද්‍රය අපිට හම්බ වෙනවා x සමානයි ඍණ a බෙදීම දෙක. අනිත් පැත්තට ඍණ පැත්තට a බෙදීම දෙකක් යන්න ඕන නේ. මෙන්න සම්පූර්ණ මෙන්න මේ දිග a නේ. ඒකෙන් මෙන්න භාගයක් කරනවා භාගයක් එන්න ඕන මේ පැත්තට. ඒ කියන්නේ මෙන්න මේ හැටි තමයි දෝලන කේන්ද්‍රය කියන්නේ මේ හැටි තියෙන දෝලන කේන්ද්‍රය. මේ හරිය වගේ. ඍණ පැත්තේ අනිත් පැත්තේ. හරිනේ. හරි එහෙම තියෙන්නේ. ඊට පස්සේ මේ ඕනනම් ගන්න පුළුවන් මේදී. ඕනනම් ගන්න පුළුවන් විස්තර ගන්න පුළුවන් නේ. මේ විස්තර ගන්න පුළුවන් මෙතන x dot බිඳුව කියලා අපි දන්නවා. එහෙනම් අපි විස්තරෙත් හොයාගමු. විස්තරේ හොයන්න ඔව් එහෙම හොයාගමු නේ. එකක් ගමු. අවුලක් නැහැ. විස්තරේ කොහොමද වෙන්නේ? දැන් අපි දන්නවා විස්තරේ සූත්‍රය මතකනේ. විස්තරය කියන්නේ මේ ප්‍රවේගයේ සූත්‍රය හරි. මේක ලියා ගන්න ඕන නේ. ඒ කියන්නේ ප්‍රවේග සූත්‍රය කියන්නේ මොකද්ද? x dot වර්ගය සමානයි ඔමේගා වර්ගය ඊට පස්සේ අපි ගත්තොත් විස්තරය a කියලානේ. a වර්ගය ඍණ x වර්ගය. මේකෙන් හරි. එක්ක මේක ඊලිමු නැත්තම් පැටලෙනවනේ. ඊලිමු උනේ. හරි එතකොට දැන් මේ තියෙන සූත්‍රය හරි. අපි දන්නා මේ x dot වර්ගය සමානයි ඔමේගා වර්ගය a වර්ගය ඍණ x වර්ගය. හරි දැන් අපි මේකේ දෝලන කේන්ද්‍රය අපි දන්නවා මේ හරි ගමන දෝලන කේන්ද්‍රය කියලානේ. මෙන්න මේ හරි මේ මධ්‍ය ලක්ෂණය අපිට ගන්න ඕනේ. මේ ලක්ෂය ඕනේ. මේක අපි ගමු c කියලා ගමුනේ. මේක අපි ගමු c කියලා. මේ තියෙන c කියන්නේ දෝලන කේන්ද්‍රය. හරිනේ. ඒ කියන්නේ x සමානයි ඍණ a බෙදීම දෙක. මේ පැත්තට ආවට පස්සේ තමයි දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ. එහෙම දාගමු. ඊට පස්සේ අපිට හොයාගන්න පුළුවන් විස්තරය මෙන්න මේකේ. මේ සූත්‍රය. දැන් අපි දන්නවා x dot බිඳුව වෙන්නේ මෙන්න මෙතනදී නේ. x dot බිඳුව වෙන්නේ මේ p ලක්ෂණය b ලක්ෂයේදීයි. මේ උඩම තියෙන්නේ b ලක්ෂය. මේ උඩම තියෙන ලක්ෂය b. එතනනේ අපි අතාරින්නේ. හරි. එතනදී x dot බිඳුව වෙනවා. එහෙනම් අපි දන්නවා x සමානයි කීයද? x සමානයි මෙතනින් පටන් ගන්න x 2a විතරනේ. සමානයි 2a විතර තමයි x dot බිඳුව වෙන්නේ. x dot සමානයි බිඳුව. හරි. x සමානයි 2a විතර. මේකයි 2a වුණ ගමන් x dot බිඳුව වෙනවා. ඒතකොට මේකෙන් දාන්න පුළුවන් මේ සූත්‍රය. එහෙනම් අපිට දාන්න පුළුවන් මෙහෙම මේ බිඳුව සමානයි ඔමේගා වර්ගය a වර්ගය ඍණ x වර්ගය 2a වල වර්ගය. හරි 2a වල වර්ගය. එතකොට මොකක්ද දෙන්නේ? අපි දන්නවා ඔමේගා වර්ගය මේක බිඳුව වෙනවනේ. ඒක එළින් වෙනවා a සමානයි 2a කියලානේ. a සමානයි 2a. මේ චලිතයේ මේ මොකද්ද? විස්තරය 2යි. හරිනේ. හරි. ලියා ගන්නවානේ. මෙතන මේ පොඩි වෙනසක් තියෙනවා. මොකද මේ විස්තරය ගත්තොත් දැන් මෙතන අපි මෙතනින් පටන් ගන්න x මානින්. ඒතකොට මෙතන ඉඳන් උපරිම යන මේක යන උපරිම දුර b නේ. හැබැයි දෝලන කේන්ද්‍රය මේ c වල හම්බෙන්නේ. දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ c වලනේ. එතකොට විස්තරයමයි ඉන්නේ කොහොමද? විස්තරයමයි ඉන්නේ දෝලන කේන්ද්‍රය සහ මේ වස්තුව ගමන් කරන අන්තිම නේ උපරිම දුරනේ. උපරිම විස්ථාපනයේ. එහෙනම් අපිට විස්තරය ගන්න වෙන්නේ 2යි 2යි a දන a බෙදීම 2 කියලා නේ. මෙන්න මේ කොටසත් අපිට ගන්න වෙනවනේ. ඔය දෝලන කේන්ද්‍රය මෙන්න මෙතන තියෙන දෝලන කේන්ද්‍රය. හරිනේ.
ඒතර අපිට ගන්න වෙන්නේ විස්තරය ලියන්න වෙන්නේ මෙහෙම. මේ විස්තරය සමානයි 2a ධන a බෙදීම 2. ඒ කියන්නේ 5a බෙදීම 2. හරිනේ ඔන්නෝම ලියන්න. හරිද? ඉවරයි. සපොඩ්ඩක් ඉන්න. හරි දැන් ගාණ කියන්නේ ඊට පස්සේ මොකද්ද? ගාණ කියන්නේ y dot ගන්න කියලානේ. ඊට පස්සේ මේ කොටස පේනව නේද? මේ චලිතයේ මේ දෝලන කේන්ද්‍රය ගන්න කියලා තියෙන්නේ y dot නේ. වර්ගය සමානයි ඔමේගා වර්ගයේ c වර්ගයෙන් y වර්ගය කියන සූත්‍රය දාලා. ඊට පස්සේ තව හොයන්න ඕනේ c කියලා විස්තර වෙන්නත් උන. හරිනේ. ඊට පස්සේ යනවා p අංශුව a කරා ආයිත් මේ a කරා a ලක්ෂය කරා එනකොට ප්‍රවේගයක් හොයන්න කියනවා. ඒතකොට මේ ටික අපිට කොහොම තියෙන්න ගමන් නැහැ. මේ ටික ඕනේ නැහැ. හරි. දැන් අපි යන් ඊළඟට කරමු. කියන්නේ මොකද්ද මෙහෙම වෙන්නේ? හරි. දැන් මෙතන අපි දන්නවා දැන් මුලින්ම හොයලා තියෙන්නේ මේකේ දෝලන කේන්ද්‍රය අහලා තියෙන්නේ නේ. දැන් අපි දන්නවා y double dot දැන් අපි ඉස්සෙල්ලා x double dot එකෙන් උත්තරය ගත්තේ y double dot සමානයි බිඳුව විතර තමයි මේ දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ. කියන්නේ ත්වරණයේ බිඳුව වෙන්නේ දෝලන කේන්ද්‍රයේදී. දෝලන කේන්ද්‍රය ලැබෙයි. එතන අපි දැන් අලුතෙන් ගන්න සූත්‍රය මොකද්ද? අලුතෙන් ගන්න සූත්‍රය y double dot ධන ඔමේගා වර්ගයේ y සමානයි බිඳුවට. එහෙනම් y සමානයි බිඳුව විතර තමයි දෝලන කේන්ද්‍රය ලැබෙන්නේ. y බිඳුවයි කියන්නේ කීයද? y බිඳුවයි කියන්නේ x වලගේ දැන් y කියලා අපි ගත්තේ x ධන a බෙදීම 2යි. සමානයි බිඳුව. එහෙනම් x වලගේ අර ඉස්සලා අපි ගත්ත උත්තරේ තමයි එන්නේ හරිද? එහෙනම් x වලගේ ගත්තොත් ඍණ a බෙදීම 2යි තමයි මේ දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ. එහෙනම් y මැනලා තියෙන කොහෙන්ද? y මැනලා තියෙන්නේ y මයින පටන් ගන්න තියෙන්නේ මෙතන ඉඳන්නේ. පේනවද? එහෙනම් y සමානයි බිඳුව කියලා කියන්නේ y වලගේ බිඳුවයි කියලානේ. ඒ y වලගේ බිඳුවයි කියන්නේ x වලගේ ගත්තොත් ඍණ a බෙදීම 2යි. මෙතනින් මේ පැත්තට ඇවිල්ලා. එහෙනම් y මැනලා තියෙන කොහෙන්ද? y මැනලා තියෙන්නේ මෙතන ඉන්නේ. එහෙනම් y මැනීම ආරම්භ කරලා තියෙන්නේ මෙන්න මේ c වලින්. c වලදී y සමානයි බිඳුව. x සමානයි ඍණ a බෙදීම 2. නේ? එහෙනම් අපි අර වගේ තමයි දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ c කියන එක. ඔන්නෝ වෙනවා. හරි. දෝලන කේන්ද්‍රය c. ඊට පස්සේ අපිට මේ අහලා තියෙනවා මොකද්ද? මේ විස්තරයනේ. විස්තරය ගන්න සූත්‍රය මේක මතකනේ y dot වර්ගය සමානයි ඔමේගා වර්ගය c වර්ගය ඍණ x වර්ග. sorry c වර්ගය ඍණ y වර්ග. හරි. ඒතර අපි දන්නවා y dot x dot සමානයි බිඳුව x dot සමානයි y dot කියලා අපි දන්නවනේ. ඒක අපි ඉස්සෙල්ලා පෙන්නුවානේ. ඒ කියන්නේ x dot බිඳුව වෙද්දිත් y dot බිඳුවට. x dot බිඳුව වෙන්නේ මෙන්න මේ b ලක්ෂයේදීනේ. x dot බිඳුව b ලක්ෂය නා y dot බිඳුව වෙන්නේ b ලක්ෂය. හරිද? ඒතර අපි ලියන්න පුළුවන් y සමානයි දැන් y වලගේ කියන මෙතන y වලගේ මෙතන තියෙන්නේ. මෙතනින් පටන් ගන්න y යගේ මයින් හරි. මෙතන a බෙදීම 2යි මෙතන 2යි a. කියන්නේ y සමානයි 5යි a බෙදීම 2 නේ. විතර තමයි අපිට y dot බිඳුව හම්බ වෙන්නේ. හරිනේ. දැන් ඉස්සෙල්ලා මම ගත්ත x වලින් හරි දැන් ගන්නේ y වලින්. දැන් මේ සම්බන්ධය තියෙන හින්දා අපිට ගන්න පුළුවන් මෙයා මෙතනදී මෙයා මොකද්ද වෙන්නේ අන්න එහෙම. හරිනේ පේනවද? එහෙනම් උත්තරේ මෙතන දාලා බලන්න මොකද්ද? බිඳුව සමානයි
ඔමේගා වර්ගය c වර්ගය ඍණ 5යි a බෙදීම 2 වර්ගය. හරි. ඔන්න ඔය වෙනවා. එහෙනම් දැන් පේනවනේ මෙතන c සමානයි 5යි a බෙදීම 2යි. මේක තමයි එතකොට විස්තරය. පේනවද? ඉතින් මෙතනින් තමයි මේ දෝලන කේන්ද්‍රය එන්නේ විස්තරය අහුවෙන්නේ මෙතනදී b ලක්ෂයේදී. ඒතකොට සම්පූර්ණ දුර 5යි a බෙදීම 2යි. ඒ කියන්නේ 2.5යි a. හරි. තව මොකක්ද අහන්නේ? තව ඊට පස්සේ අහනවා p කරා ළඟා වෙද්දී. p ලක්ෂය a කරා ළඟා වෙද්දී. මෙන්න මේ ලක්ෂය කරා ළඟා වෙද්දී ප්‍රවේගය අහලා තියෙනවානේ. මෙන්න මේ ලක්ෂය කරා ළඟා වෙද්දී ප්‍රවේගය. ඒ කියන්නේ අපි දන්නවා දැන් p අංශුව. හරි. ඒට ළඟා වූ විට මොකද්ද වෙන්නේ? මේ p අංශුව a වලට එනවා. එතකොට y වලගේ කීයද? එතකොට y වලගේ කීයක් එන්න ඕනේ? දැන් මෙන්න මෙතන තියෙන අංශුව හරි. අපි y මයින්න පටන් ගන්න c වලින්. එහෙනම් මේ ටික y කියන්නේ a බෙදීම 2නේ. හරි. එහෙනම් y වලගේ a බෙදීම 2යි. දැන් මෙන්න මේ දාන සූත්‍රය මේක දාන්න. y dot සමානයි ඔමේගා වර්ගයේ c වර්ගයේ බෙදීම y වර්ගය. එහෙනම් අපිට ගන්න පුළුවන් y dot වර්ගය සමානයි ඔමේගා වර්ගය c වර්ගය. දැන් c කියන්නේ මොකද්ද? 5යි a බෙදීම 2නේ. 5යි a බෙදීම 2 වර්ගය අඩු කිරීම y වර්ගය. දැන් y වලගේ a බෙදීම 2යි. ඒක වර්ගය. හරි. එතන මොකක්ද දෙන්නේ? y dot සමානයි ඔමේගා වර්ගය. මෙතන අපිට ගන්න වෙනවා 25a වර්ගය ඍණ a වර්ගය. මේ බෙදීම 2යි. එතන 25න් එකක් ගියාම 24යි නේ. 24න් 24 බෙදීම 4 යට එන්නේ. 24 බෙදීම 4. කියන්නේ 6යි a වර්ගය නේ. 6යි a වර්ගය. ඔමේගා කියලා ගත්තේ මේ g බෙදීම එන්නේ නේ. g බෙදීම ඒ. ඔමේගා වර්ගය කියලා ගත්තේ නේ. දැන් මෙතන මේක කැපෙනවා එකක් කැපෙනවා. එහෙනම් y dot වර්ගය අපිට එන උත්තරේ 6යි ga. කියන්නේ y dot කියන්නේ වර්ගමූල 6යි ga. එහෙනම් ඒ ලක්ෂය කරා එද්දී මේ 6යි ga තමයි මේ වේගය ප්‍රවේගය. දැන් පේනවනේ දැන් මෙන්න මෙහෙම අංශු වෙනවා. හරි. දැන් මෙන්න මේ අංශු ආවට පස්සේ අපි දන්නවා මේ මෙතන b ලක්ෂයේදීනේ. b ලක්ෂයේදී ප්‍රවේගය මොකද්ද? වර්ගමූල 6යි ga. ඊට පස්සේ මෙන්න මේ o ලක්ෂයට එනකොට තමයි ප්‍රවේගය හොයන්න තියෙන්නේ නේ. දැන් මෙතනින් පස්සේ මොකද්ද වෙන්නේ මේ අංශුවට? තන්තුවට මොකද්ද වෙන්නේ? මෙතනින් පස්සේ ස්වාභාවික කරවට අඩු වෙනවා. මේ b ලක්ෂය ගාවනේ ගාන ස්වාභාවික දේ තියෙන්නේ. එතනින් පස්සේ මේක ඇකිලෙනවා නේ. එතනින් පස්සේ චලිතය මේක ඇකිලෙනවා. වන්නව තන්තුව ඇකිලෙනවා. එතකොට මොකද? එතකොට මෙතන එන්නේ නැහැ නේ. එතකොට මෙතන එන මේ චලිතය මොකද්ද? මෙතන සාමාන්‍ය විදියටනේ රේඛීය චලිතයක් එන්නේ. නිකන් මේ ආනත ලක්ෂයෙන් පහළට මෙහෙම නිකන් එනවා. හරි. එතකොට දැන් මෙතන තියෙන චලිතය සරල අනුවාර්ථ චලිතය නෙමෙයි. හරි. අයි මේ මොකද්ද මේ තන්තු ඇකිලුණානේ. b පාස් කරගම මේක ඇකිලෙනවා. දැන් අපෙන් අහන්නේ මේ b ලක්ෂයේ මේ ප්‍රවේගය තියෙනවා නම් මේ o ලක්ෂයට ආවට පස්සේ මොකද්ද ප්‍රවේගය කියලා නේ. එහෙනම් මොකද්ද අපි දාන්න වෙන්නේ? නිකන් සාමාන්‍යයෙන් සරල සමීකරණ ටිකක් දාන්න රේඛීය චලිතේ. හරි. මෙතනදී අපි දන්නවා u දන්නවා මෙතන. හරි. ඊට පස්සේ අපිට හොයන්න ඕනේ b නේ. අපි g දන්නවා. g නෙමෙයි a දන්නවා නේ. ත්වරණයක් දන්නවා. එහෙනම් අපි දාමු සූත්‍රය මොකක්ද නේ? ඊළඟට අපි මේ විස්ථාපනයක් දන්නවා. විස්ථාපනයේ a නේ මෙතනනේ. මේ වස්තුව ගමන් කර විස්ථාපනයේ a. එතකොට අපිට දාන්න පුළුවන් b වර්ගය සමානයි u වර්ගය දාන 2යි as. හරි. එහෙනම් දාන්න පුළුවන් b වර්ගය u වර්ගය 2යි as. පහළට දාන්න. p හරි. p අංශුවට.
එතන මොකද වෙන්නේ? b වර්ගය තමයි අපිට හොයන්න ඕනේ. හරි. u වර්ගය කියන්නේ 6යි ga වල වර්ගමූලය. එතකොට u කියන්නේ u වර්ගය කියන්නේ 6යි ga නේ. ධන 2යි a. ඒ කියන්නේ මොකද්ද? දැන් මේක ත්වරණය මේ පැත්තට g නේ තියෙන්නේ. ගුරුත්වය තියෙන්නේ මේ පැත්තට. එහෙනම් මේ පැත්තට තියෙන්නේ ඒකේ සම්රචකයනේ g sin 30. එහෙනම් මේ ආනත්තලයේ දිගේ තියෙන්නේ g sin 30. ඒ කියන්නේ g බෙදීම 2යිනේ. මම කෙලින්ම ලියන්නම් ඈ. ත්වරණය g බෙදීම 2යි g sin 30. වාරයක් මේ විස්ථාපනය a. හරි විස්ථාපනය a. දැන් මොකද්ද වෙන්නේ මේ දෙකට මේ දෙක කැපෙනවා. එතන මොකක්ද වෙන්නේ 6යි ga ධන මෙතන තව ga එකක් එනවා. ඒක කියන්නේ 7යි ga. 7යි ga කියන්නේ v වර්ගය. එහෙනම් v සමානයි වර්ගමූල 7යි ga. වෙනවනේ. සාමාන්‍ය දේ මෙතන සාමාන්‍ය මේ සරල රේඛීය අල්චය තමයි එන්නේ. හරි ඊට පස්සේ දැන් තියෙන ඊළඟ කොටස මොකක්ද තියෙන්නේ? දැන් මේ p ලක්ෂුව මේ p අංශුව b සිට සිම්පල් O දක්වා ගත වූ කාලය b සිට O දක්වා චලිතය ගත වූ කාලය මේ හොයන්න තියෙනවානේ පෙන්වන්න තියෙනවා. හරි. දැන් කාලය හොයන්න. දැන් මෙතන එකපාරටම මේ ගන්න බෑ. මොකද b ඉඳන් a වෙනකම් මොකද්ද? b ඉඳන් a වෙනකම් මොකද්ද චලිතය? සරල අනුවර්තී චලිතය. හරිනේ. ඊට පස්සේ a ඉඳන් o වෙනකම් ගියේ මොකද්ද? රේඛීය චලිතය. හරිනේ. ඒතකොට දෙකක්. ඉස්සලා වෙන්නේ මෙන්න මේ b සිට o b සිට a දක්වා කාලය හොයාගන්න. ඒකත් එක කොහොමද අපි එදා අරගත්තේනේ? වෘත්තය ඇඳලා මතකද? ඒතර අපි ඉස්සෙල්ලාම හොයමු මෙහෙම. මුලින් පටන් ගන්න b වලින්නේ. ඒ කියන්නේ b කියන්නේ විස්තරයනේ. මෙහෙම තියෙනවා. මෙහෙම b විස්තරය. පටන් ගන්නවා b වලින්. ඊට පස්සේ මේක a ගාවට එනවා. දැන් ඇත්තම මේකේ මේ දෝලන කේන්ද්‍රයේ c නේ. හැබැයි මේක c වලට එන්නේ නැහැ. මොකද c වලට එන්න කලින් මේ තන්තුව ඇකිලෙනවා. ඇකිලලා මේ චලිතයෙන් අයින් වෙනවා. එහෙනම් b නම් මේක a වලට එන්නේ. ඒ කියන්නේ මගට එන්නේ නේ. එන්නේ මේ a ගාවට එන්නේ. ඇත්තෙන්ම හැබැයි c ගාවට එන්න ඕනේ දෝලන කේන්ද්‍රය න. b ඉඳන් a ගාවට ආවට පස්සේ ඇකිලෙනවා. ඒ කියන්නේ මෙහා 2a මෙන්න මේ දුර 2a නේ. 2a දුරක් එනවා. හැබැයි තව මේ දෝලන කේන්ද්‍රයට යන්න a බෙදීම 2 දුරක් එන්න ඕනේ. එහෙම එන්න හම්බෙන්නේ නැහැ. මොකද ඇකිලෙනවා මේ තන්තුව. ඇවිල්ලා එතකොට මගදී නේ. මගදී මේක මේ චලිතයෙන් මිදෙනවා. එහෙනම් මෙයා මේ ලක්ෂය a නම් මේක අපි ගමු a' කියලානේ. a'. මෙතන අපි දැන් අපි හිතමු ඇල්ෆා කියලා. ඇල්ෆා කියලා ගමුනේ. එතන මෙන්න මේ දුර a බෙදීම 2 මේ මෙන්න මේ අරය වෙන්නේ විස්තරය 2a. sorry 2a නෙමෙයි. විස්තරය වෙන්නේ 5a බෙදීම 2. හරි. නේ. විස්තරය කියන්නේ BC මේ චලිතය සම්පූර්ණ විස්තරය 5a බෙදීම 2. මෙහා යන්නේ b ඉඳන් a වලට. ඒ කියන්නේ 2a විතරයි යන්නේ. මේක පැහැදිලි නෑ වගේ නම් මම පොඩ්ඩක් අඳින්න මෙහෙම. හරි. මෙන්න මේ. හරි. මෙතන b ඉන්නවා. b ලක්ෂය විස්තරය. මෙතන තියෙන්නේ දෝලන කේන්ද්‍රය c නේ. c කියලා අපි ගත්තා. මෙයා එන්නේ a වලට. මෙන්න මේ මගට එන්නේ. හරි. එතකොට මේ තියෙන්නේ 5a බෙදීම 2යි. අර ඒ කියන්නේ විස්තරය. මේ දුර a බෙදීම 2. හරිනේ මෙන්න මේ වෙනස මේ. මෙහා b ඉඳන් a දක්වා ආපු දුර 2යි. දැන් මේක අපි දාමු ඇල්ෆා කියලා. මේක අපි දාමු ඇල්ෆා කියලා නේ. අපිට ගන්න පුළුවන් cos ඇල්ෆා සමානයි මොකක්ද? cos ඇල්ෆා සමානයි බද්ධපාදයේ a බෙදීම 2 අරණය 5a බෙදීම 2. ඒක මොකක්ද දෙන්නේ? 5න් 1 නේ. cos ඇල්ෆා සමානයි 5න් 1.
ඇල්ෆා කියලා අපිට ගන්න පුළුවන් මෙයාගේ කෝණික විස්ථාපනයනේ. කෝණික විස්ථාපනය ඇල්ෆා කියන්නේ cos inverse වහින් එකයි. හරි. ඒ දිනේ පළවෙනි sorry ඊට පස්සේ අපි බලමු කාලයනේ T PA B ඉඳන් A දක්වා ගත වූ කාලය මොකද්ද? මේ දිනේ මෙයාගේ කෝණික විස්ථාපනය බෙදීම කෝණික ප්‍රවේගය. කෝණික විස්ථාපනය කියන්නේ cos inverse වහින් එකයිනේ. බෙදීම කෝණික ප්‍රවේගය මොකද්ද? වර්ගමූල G. G බෙදීම A. එහෙනම් අපිට තමයි මෙහෙමනේ. වර්ගමූල A බෙදීම G වාරයක් cos inverse වහින් එකයි. මේ මුල් කාලේ ආවනේ B නම් ඒ කාලේ හොයුවා. දැන් හොයන්න ඕනේ A ඉඳන් O දක්වා කාලේ. හරි ඊට කලින් මේක ලියාගන්න. මේක ඕනේ නැහැ මේක මං ඉස්සෙල්ලා දෙපාරක් අනින්න ඕනේ නැහැ. හරි ඊට පස්සේ T O T A ඕනේ A සිට O දක්වා කාලේ. මොකද ඒකට ගන්න පුළුවන් අපිට. මෙතන අපි දන්නවා ආරම්භ ප්‍රවේගය u දන්නවා. මෙයාගේ විස්ථාපනයක් දන්නවා. A simple A. ත්වරණයක් දන්නවනේ. දැන් අපි අවසන් ප්‍රවේගය දන්නවනේ වර්ගමූල 7යි g. මෙතන දෙද්දි මෙයාගේ අවසන් ප්‍රවේගය වර්ගමූල 7යි ga. ඒකක් දන්න ඕන. ඒක දාන්න පුළුවන්. ඒක දාමුනේ. අපිට කාලේ අහලා තියෙන්නේ. b සමානයි u දන 8 දාන්න පුළුවන්. B කියලා ගන්නේ අවසන් ප්‍රවේගයේ වර්ගමූල 7යි GA. U කියලා ගන්නේ ආරම්භ ප්‍රවේගයේ වර්ගමූල 6යි GA. හරි. A කියන්නේ ත්වරණය. G බෙදීම 2යි. G sin 30. වාරයක් T. දැන් අපි T ඉන්නේ මොකද්ද? ඒතකොට T සමාන වෙනවා මෙහෙමනේ. වර්ගමූල 7යි GA ඍණ වර්ගමූල 6යි GA නේ දෙවාරයක් බෙදීම G. ඔන්න ඔය එකක් වෙනවා කාලේ නම් TAO A සිට O දක්වා කාලේ තමයි මේක. හරි 2යි මූල 7යි GA ඍණ මූල 6යි GA බෙදීම සිම්පල් G නේ. දැන් නම් මුළු කාලේ අහලා තියෙන මුළු කාලේ කියන්නේ මේ දෙක එකතුව. එකතුව අහලා තින්නේ. හරි එතකොට අපිට මොකද්ද කරන්න ඕනේ? මෙතන තමයි වර්ගමූල වලින් බෙදන්න පුළුවන් නේ. හරි තව පොඩ්ඩක් මෙතන හදා ගන්න පුළුවන් මෙහෙම. ඒක තව පොඩ්ඩක් සුව කරන්න පුළුවන්. මෙතන තියෙන වර්ගමූල G නේ. මේ G එක කැපෙනවා. මෙතන වර්ගමූල G නේ. මේ G එක කැපෙනවා. එතකොට යට එන්නේ වර්ගමූල G. මෙතන වර්ගමූල A පොදුයි උඩ. ඒ කියන්නේ මොකද්ද? මෙන්න මෙහෙම ලියන්න පුළුවන්. 2යි වර්ගමූල A බෙදීම වර්ගමූල G පොදුයි. ඒක කොහොමද තියෙනවනේ. මෙතනින් වර්ගමූල G මෙතන එක G එක කැපෙනවා. මේකත් මෙතනින් කැපෙනවා. හරිනේ. ඒතර වරහනේ මොකද? වරහනේ ඉන්නේ මූල 7 නේ. ඍණ මූල 6. කොහොමද කියන්නේ? පේනවනේ. හරි. ලියා ගන්නකො. දැන් එනවා මොකක්ද අහලා තියෙන්නේ මුළු පාළේනේ. එකතු ගන්නේ මේ දෙකේ. ඒතර පේනවනේ මොකක්ද එකතු වෙන්නේ කියලා. සම්පූර්ණ T B සිට O දක්වා කාලය අපි කියමු කැපිටල් D කියලා. මෙතන වර්ගමූල A බෙදීම G පොදුයි. මෙතනත් A G බෙදීම පොදුයි නේ. ඒතර වර්ගමූල A බෙදීම G පොදු වෙලා මෙතන මොකක්ද එන්නේ cos inverse අයින් එක. ඊට මෙතන දෙවාරයක් මූල 7යි ඍණ මූල 6යි. දැන් අර මේ ගානේ තියෙනවා මේ කොටස ගන්න කියලා k කියලා. නේ. එහෙනම් 2යි k මේ තියෙන්නේ. 2යි k. ඒ කියන්නේ වර්ගමූල 4 ඍණ වර්ගමූල 6 කියලා ගන්න කියලා තියෙනවා. නේ. දැන් මේ තියෙන මුළු කාලේ පේනවනේ.
හරි. එතකොට තියෙන්නේ මෙහෙමයි. දැන් මොකද්ද මේ P කියන අංශුව මෙතන O වලට එනවනේ. ඊට පස්සේ මොකද්ද කියන්නේ? මෙතනදී මෙන්න මේ තියෙන මේ මොකද්ද? සුමට නේද? මේ සුමට මේ ගැට්ටක් තියෙනවා. ගැට්ටේ වදිනවා. හරි. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ගැට්ට සහ මේ විදිහේ මේ ගැට්ට සහ මොකද්ද? P අතර ප්‍රත්‍යාඝාත සංගුණකය E කියලා කියනවා. ඊට පස්සේ කියනවා E කියන එක බිඳුව සහ E විශාලයි බිඳුව කුඩයි හෝ සමානයි 1.7 නම්. හරි එහෙම වුණොත් එහෙම මොකද වෙන්නේ? P අංශුව නැවත සරල අනුව චලිතයක් වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මොකද්ද? අතන දැන් මෙහෙමනේ කියන්නේ. දැන් මේ E වලගේ පොඩ්ඩක් බලන්න. E වලගේ කුඩා වුණොත් කුඩා හෝ සමාන වුණොත් එහෙම 1 වෙදියේ මූල 4. ආයිත් මේ අංශුව මේ වගේ මුලින් වගේ සරල අනුව චලිතයක් වෙන්නේ නැහැ කියලා පෙන්වන්න කියන්නේ. නේ? දැන් මේ විශාලයි බිඳුව කියන එක එච්චර වැදගත් නැහැ නේ. අනිවාර්යයෙන්ම ධන උත්තරයක් එන්නේ බෑ ඊවල. හරිනේ. මෙතන මෙන්න මේක තමයි බලන්න. මෙන්න මේ තියෙන්නේ. ඊ කුඩා හෝ සමාන වුණොත් එහෙම එක බෙදීම මූල 7ට මේ අංශුව ආයිත් යන්නේ නැහැ මේ චලිතයට. ඒ කියන්නේ මොකද්ද? මෙයා මේ A වලට ළඟා වෙන්නේ නැහැ කියලා නේ. A වලට ළඟා වුණ නැත්තම් යාන්තමින් A වලට ගියත් ආයි මේ චලිතයට යන්නේ නැහැ නේ මෙයා. නේ? එතන වැදිලා ආයිත් අනිත් පැත්තට ආවට පස්සේ ගියාට පස්සේ යන්තම් මෙතනින් එහාට ගියේ නැත්තම් මේකට යන්න විදියක් නැහැ. චලිතෙට යන්න විදියක් නැහැ. නේ? අන්න එක තමයි පෙන්වන්න දී. එහෙනම් මොකද්ද අපි කරන්න ඕනේ? දැන් මෙතන මේව අපි දැන් මෙතන ගැටුමක් වෙනවනේ. මෙන්න මේව ගැටෙනවනේ. ඔන්නම ගැටෙනවනේ අංශුව. ගැටලා මේක අනිත් පැත්තට පොළව පනිනවනේ. පොළව පනිනවා කියන්නේ ඔහම යනවනේ. එතකොට මේක E නම් සංගුණකේ E නම් මේක ආයිත් පොළව පනින වේගයේ EV. මතකද? මොකක් හරි මේ බාධය කරනවා වැදුනට පස්සේ වස්තුවක් P ආවොත් P ප්‍රවේගයෙන් නේ. ඒක ආයි පොළව පනින්නේ EV ප්‍රවේගය. ඒක අපි අර මුලින් කරලා තියෙනවා මතකද? එහෙනම් මේක ආයි පොළව පනින්නේ EV ප්‍රවේගය. හරිනේ මේ පැත්තට යන්නේ. හරි. දැන් මුලින්ම අපි හොයාගමු මේක මෙන්න මේ A ලක්ෂය කරා ආවට පස්සේ මේ වැදිලා මේක A ලක්ෂය කරා ළඟා වෙනකොට ප්‍රවේගය හොයාගමු නේ. නැත්තම් මේව කරමු. මෙහා යන විස්ථාපනය බලමු. මෙයාගේ විස්ථාපනය බලමු. මෙහා උඩට යන විස්ථාපනය මොකක්ද කියන්නේ? ඒ විස්ථාපනය ඊට වඩා අඩු නම් ඊට වඩා අඩුයි හෝ සමානයි යාවොත් මොකද්ද? අර වගේ සරල අනුව චලිතයක් ගන්න බෑ ආයි. වෙනවනේ. අනිවාර්යයෙන් ඒ ලක්ෂය පවු කරලා යන්න ඕන. ඒකයි කියන්නේ නේ. හරි. එහෙනම් අපි ලියමු මෙහෙම නේ. එහෙනම් අපි දාමු මොකද්ද? දැන් අපි u ප්‍රවේගය දන්නවා. u කියන්නේ ආරම්භක ප්‍රවේගය. ඒක දන්නවා. u කියන්නේ EV. විස්ථාපනය සිම්පල් A. අපිට ඕනේ මේ විස්ථාපනය අපි හොයාගන්න සිම්පල් A නෙමෙයි. නැත්තම් මොකද්ද? ඒත් දන්නවනේ. ඒ කියන්නේ එතකොට දැන් අනිත් පැත්තට යන්නේ. හරි. ඒ කියන්නේ ඍණ ජීවැදීම දෙකයි දැන්. තොරණය. තොරණයක් ගන්න. අපිට දැන් හොයාගන්න වෙන්නේ මෙතන ඒ අනිවාර්යෙන් ගන්න වෙනවා නැත්තම් බෑනේ. ඒ කියන්නේ අපිට ප්‍රවේගය ගන්න ප්‍රවේගය තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මේ ලක්ෂයට ගිය මෙන්න මේ ලක්ෂයට ගිය ගමන්නේ. මේ ලක්ෂයට ළඟා වෙනකොට ප්‍රවේගය ධන වුන් නැත්තම් නේ ධන වුන් නැත්තම් අනිවාර්යයෙන්ම මේ අර වගේ චලිතයට යන්න විදියක් නැති වෙනවනේ. ඉතින් නවතිනවනේ මේක. ඉතින් එහාට යන්නේ නැති වෙනවනේ. නේ එහෙනම් මේව කරමුකෝ. නැත්තම් මෙහෙම ගන්නත් පුළුවන්. මේ චලිතයේ විස්ථාපනයේ බිඳුව වෙන විස්ථාපනය නෙමෙයි. ප්‍රවේගය බිඳුවෙන් ලක්ෂ්‍ය හොයාගන්නත් පුළුවන්. ප්‍රවේගය බිඳුවෙන් ලක්ෂ්‍ය මේ ඊට වඩා අඩු නැත්තම් සමාන නම් එහෙම කරන්නත් පුළුවන්. එහෙම ගන්නත් පුළුවන්. හරිනේ. ඔව් මේ මෙයා යන මේ විස්ථාපනය හොයාගමුනේ මොකද්ද කියලා. අපි හිතමු විස්ථාපනය දන්නේ අපි
අවසන් ප්‍රවේගයේ බිඳුව වෙන්න බෑ නේ මේක. අවසන් ප්‍රවේගයේ බිඳුව වෙන්න බෑ. එහෙනම් අපි හොයාගමු මම යන දුර කීයද කියලා. ආයිත් දාමු ලියාගමු b වර්ගය සමානයි u වර්ගය ධන 2 as. දැන් උඩට දාන්න අනිත් පැත්ත. මෙයාගේ අවසන් ප්‍රවේගය අපි හිතමු බිඳුව වෙන අවස්ථාව තමයි ගන්නෙ. ඒතර බිඳුව අවසන් ප්‍රවේගය බිඳුවයි. ආරම්භ ප්‍රවේගය මොකද්ද? ev. e වතාවක් v. එතකොට e වර්ගයයි 7යි ga නේ. sorry e වතාවක් v. ඒ කියන්නේ e වාරයක් වර්ගමූල 7යි ga නේ. මේකේ වර්ගය. හරි ev ඍණ 2යි g බෙදීම 2 තමයි ත්වරණය s අපි හොයාගන්නේ. හරි. දැන් අපිට උත්තරයක් එනවනේ s සමානයි මොකද්ද? 7යි ga e වර්ගය බෙදීම g කියලා එකක් එනවා. හරි. දැන් මෙතන මොකද්ද වෙන්න ඕනේ? මෙතන අර අවශ්‍යතාවය අපිට මේ අපිට උන් උත්තරය ගන්න නම් මොකද වෙන්න ඕනේ? s කියන මෙයාගේ විස්ථාපනය මොකද්ද? බිඳුවට වඩා sorry ඒට වඩා උඩාව සමාන වෙන්න ඕනේ නේ. මෙයා උඩට ගිය විස්ථාපනය ඒට වඩා උඩාව සමාන වුණොත් මොකද්ද වෙන්නේ? එහෙනම් p එහෙම ලියමු. හරි නම් p අංශුව මොකද්ද? නැවත සරල අනුවර්තී චලිතේ නොයේදී නේ. චලිතේ නොයේදී. ඔකනේ වෙන්න ඕනේ නේ. එහෙනම් මේක දාමු දැන්. s කියන්නේ මේ තියෙන අපි හොයාගත්ත s නේ. s කියන්නේ 7යි ga e වර්ගය බෙදීම g. දැන් g වල g කැපෙනවා sorry. g කැපෙනවා නේ. උඩාව සමානයි a. හරි වෙනවනේ. මෙතන වුණා මේ එහෙමද දැන් මේක අර සම්පූර්ණ අසමානතාව ගන්න ඕන නම් මෙන්න මෙහෙම යන්න පුළුවන් නේ. ඔකක් දාගන්න ඕනේ. ඒක ලේසිනේ. s කිය. සර් ඔව්. සර් එතකොට G එන්නේ නැහැ නේද? ඔය g එන්නේ නැහැ. ඔය g අයින් වෙනවා. මෙහෙම ලියමුකනේ. දැන් මේ උත්තරේ සම්පූර්ණ අසමානතාව බිඳුවක් තියෙනවා නේ. එහෙනම් මෙහෙම ලියමු අපි. හරි. s කියන මෙහා යන විස්ථාපනය විශාලයි බිඳුව කුඩාව සමානයි a. ඒතර ඔක එකම උත්තරය අන්තිමට හම්බ වෙනවනේ. ඔයගේ ඔක්කොම එකට ලියාගත්තා. මේක හරිනේ. s බිඳුවට වඩා විශාලයි a ට වඩා අඩුයි. නැත්නම් සමානයි. හරි. එතකොට අපිට ලියන්න පුළුවන් මේ අසමානතාවය මම මෙහෙ ලියන්න. හරි. මේ විදිහට. බිඳුව s කියන්නේ දැන් අපි දන්නවා 7යි a e වර්ගය කුඩාව සමානයි a. එතකොට දැන් මේක බෙදනවා a වලින්. එතකොට ඒක කැපෙනවනේ. අපිට නම් බිඳුව 7යි වර්ගය මෙතන 1නේ. ඒ වලින් බෙදුවා මේක එනවනේ. ඊට පස්සේ දෙපැත්තම 7න් බෙදලා වර්ගමූල ගන්න. එතන මේ පැත්ත ගමන් බිඳුවනේ නෙමෙයි. මෙතන ගමන් බිඳුව. මෙතන e එනවා. මෙතන 1ට මූල 7. හරි. 1ට මූල 7. හරි 2016 ගේ මොකද කියන්නේ ඉස්සෙල්ලා මේක සාමාන්‍යයෙන් මේ සිරස් චලිතය තියෙන්නේ සිරස් ගන්නේ තියෙන්නේ සිරස් නේ නේද මේ වගේ අර කලාවගෙන මුලින්ම නෝ තියෙනවා ඕ ලක්ෂය නම් මේක අතාරිනවා නේ ස්වභාවික දිග A මාපාංකය ප්‍රත්‍යස්ථා මාපාංකය mg හරි එහෙම තියෙන අන්තුවක් මේකට ගහලා තියෙනවා සිම්පල් m වෙච්ච මේ අංශුව හරි ප්‍රත්‍යස්ථා මාපාංකය 4mg sorry 4mg හරි ඊට පස්සේ මේක O ලක්ෂණ මෙහෙම අතාරිනවා නිදහසේ අතාරිනවා හරි ඔන්න O ලක්ෂණ මේක පහට අතාරිනවා හරි නිදහසේ අතාරන වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ මොකද වෙන්නේ?
දැන් අහලා තිනවා මේ p අංශුවේ ප්‍රවේගය අහලා තිනවා. මේක ස්වභාවික දිගටම මෙන්න මේ වගේ ස්වභාවික දිගට ආවට පස්සේ මෙයාගේ ප්‍රවේගය අහලා තියෙනවා. ඒ කියන්නේ a දිගට ආවට පස්සේ ප්‍රවේගය මොකක්ද නේ? ඒක මුලින් අහලා තියෙනවා. වස්තු. හරි ඒක අපි හිතමු b කියලා නේ. ඒක අපි ගමු b කියලා. එහෙනම් මේක හොයන්නේ කොහොමද දැන්? o ඉඳන් o ලක්ෂය ඉඳන් මේ ලක්ෂය අපි හිතමු මොකද්ද මේ ලක්ෂය ගමු a කියලා නේ. ඔව් මේ ලක්ෂය a. මේ ලක්ෂය a හරි. ඒතර o සිට a දක්වා කාලය ගන්නේ කොහොමද? o සිට a දක්වා කාලය අපි ගන්නේ මේ තියෙන්නේ සාමාන්‍ය ගුරුත්වාකර්ෂණයේ චලිතයක් තියෙන. නිකන් මේව තන්තුව මත ඇරියට පස්සේ මේක ඇදෙන්නේ නැහැ. නිකන් ඔහොම වැටලි වෙරලා මෙතනින් පස්සේ තමයි ඇදෙන්නේ මේක. ඇදෙන්න පටන් ගන්න. ඒතර මේ වෙනකන් සාමාන්‍ය දිනේ ඔන්නෝම නිකන් වැටෙනවා. පහළට. ඊට අපිට දාන්න පුළුවන් මොකද්ද සූත්‍රය? v සමානයි u ධන at. දැන් මෙතන කාලය අහලා තියෙන්නේ. කාලේ ප්‍රවේගය අහලා තියෙන්නේ. අපිට දාන්න පුළුවන් v වර්ගය සමානයි u වර්ගය 2 as නේ. පහළ දාන්න පුළුවන් v වර්ගය සමානයි u වර්ගය ධන 2 as. මෙතන ප්‍රවේගයේ v වර්ගය. මෙතනදී u වර්ගය u බිඳුවයි. 2 a කියන්නේ g නේ ගුරුත්වාකර්ෂණයේ g. s කියන්නේ විස්ථාපනයේ a. b උත්තරේ මොකක්ද දෙන්නේ? වර්ගමූල 2ga. හරි. මෙතනදී ඔන්නෝම ප්‍රවේගය එනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් ඊට පස්සේ කියනවා මේ x කියලා ගන්න කියනවා නේ. x කියන්නේ ඊට වඩා විශාලයි. විශාල අගයක්. ඒ කියන්නේ පොඩ්ඩක් මේ ඒ ලක්ෂය පහු කරාට පස්සේ මෙන්න මේ හරිය අපි උදාහරණයක් ගමු මේ වගේ ලක්ෂයකදී මේ සමීකරණය ලියන්න තියෙනවා. චලිත සමීකරණය. මොකක්ද කියන්නේ? හරි එහෙනම් අපි දන්නවනේ මේ දැන් කරලා දිනවන තරන්නේ. මෙතන mg තියෙනවා මෙතන t තියෙනවා. ඔන්නෝම ගන්න. වෙනවනේ. හරි. දැන් මොකද අපි දාන්නේ දන්නවනේ? f සමාන m නේ. අර මුලින්ම වගේ දැන් ක්‍රමයේ මගන ක්‍රමයේ එකම ක්‍රමයේ තියෙන්නේ. හරි. දැන් අපි f සමාන m දාන්න. පහලට දාමු. එතකොට mg ඍණ t සමානයි mx ඩබල් ඩොට්. mg ඍණ t කියන්නේ මොකද්ද? lambda x. lambda කියන්නේ මෙතන 4යි mg. x කියන්නේ මෙයා ඇදිච්ච දිග. විතතිය. මේ සම්පූර්ණ දිග තමයි x කියන්නේ. හරිද? එහෙනම් මෙයාගේ විතතිය මොකක්ද දෙන්න ඕනේ? x ඍණ a. මේ වැඩියෙන් ඇදිච්ච දිග. ඒතර විතතිය දාන්න වෙන්නේ x ඍණ a. බෙදීම ස්වභාවික දිග a. සමාන mx ඩබල් ඩොට්. දැන් m කැපෙනවා. ගුණ කරොත් එහෙම a වලින් දෙපැත්තම නැත්නම් එහෙම ඕනේ නැහැ. නිකන් කෙලින්ම උත්තරේනේ. මේකේ අහලා තියෙන x ඩොට්. ඔව්. අපි ලියනවා x ඩොට් සමානයි ඩබල් ඩොට් සමානයි. මෙතන g නේ. ඊට මෙතන 4යි dx බෙදීම a ධන 4යි g. උතර 5යි g එනවනේ. ඔව් උතර 5යි g. ඒ කියන්නේ x ඩබල් ඩොට් කියන්නේ 5යි g ඍණ 4යි gx බෙදීම a. දැන් මේක මෙහෙ ලියනවා. දැන් මේක අපි x ගත්තොත් උත්තර කරලා නැත්නම් මේක අනිත් පැත්තට දාගත්තොත් නේ. උතර x ඩබල් ඩොට් ධන 4යි g බෙදීම a වාරයක් x. මේක කොහොමද ගන්නෙ? ඍණ 5යි a බෙදීම 4. සමානයි බිඳුවනේ. ඔන්නෝම එනවා ඒ උත්තරේ. ඒ කියන්නේ දැන් මොකද මේක කියන කැපිටල් x සමානයි කියලා ගන්න කියලා මෙන්න මේ ටික. සිම්පල් x ඍණ 5i a බෙදීම
4. දැන් මේකත් අර වගේම එක් වාරයක් කාලයේ විශේෂයෙන් අවකලනය කරාම x capital X dot සමානයි simple x dot එනවා. ආයි අවකලනය කරනවා ආයි කාලයේ විශේෂයෙන් එතකොට x double dot සමානයි simple x double dot. හරි. කොහොම එනවා? දැන් මොකද කරන්නේ? දැන් මෙන්න මේ ටික මම වගනවා. දැන් අපෙන් අහලා තියෙන්නේ මොකද පෙන්වන්න කියන්නේ? x double dot නේ. දැන් අපි මේක වානේ මේ සූත්‍රය බලන්න. simple x double dot සමානයි capital X double dot. එහෙනම් මෙතෙන්ට දාමු ආදේශයක් නේ. capital X double dot දාන 4g බෙදීම a. මේ තියෙන්නේ මොකද්ද? මේ සම්පූර්ණ කොටස simple x. sorry capital X. capital X සමානයි බිංදුව. එහෙනම් මේක තමයි ඔමේගා වර්ගය කියන්නේ නේ. කියන්නේ x double dot දාන ඔමේගා වර්ගයේ වතාවක් capital X සමානයි බිංදුව. මේක ඔමේගා කියන්නේ මොකද්ද? වර්ගමූල 4යි g බෙදීම a. පේනවනේ. ඔන්නම ගන්න තියෙන්නේ. ඊළඟ මොකක්ද කියන්නේ? ඊට පස්සේ අර වගේම x dot ප්‍රවේගය අහලා තියෙන්නේ නේ. ප්‍රවේගයේ සූත්‍රය දාලා අපිට හොයන්න ඕනේ මේකේ විස්තරය හොයන්න ඕනේ. විස්තරය. කොහොමද අපි ඒක ගන්නේ? දැන් අපි දන්නවනේ මෙන්න මේ a ලක්ෂයේදී ප්‍රවේගය දන්නවා. මතකනේ? a ලක්ෂයේදී මෙයාගේ ප්‍රවේගය අපි දන්නවා වර්ගමූල කීයදාගේ වර්ගමූල කීයදාගේ වර්ගමූල වර්ගමූල 2යි g නේද? නේද? ඔව් සර්. වර්ගමූල 2යි g මේ ලක්ෂයේදී. ඒතර මේ ලක්ෂයේදී පේනවනේ මේ ලක්ෂයේදී x වලාගේ කීයද? x වලාගේ a. x වලාගේ a. ඒ කියන්නේ x වලාගේ a විට x dot වර්ගමූල 2යි g. දැන් අපිට ඕනේ capital X නේ. simple x a ආව නම් capital X වලාගේ මොකක්ද? capital X සමානයි simple x කියන්නේ a නේ. ඍණ 5යි a බෙදීම 4. ඒ කියන්නේ ඍණ a බෙදීම 4. වෙනවනේ. ඒ කියන්නේ capital X dot වල ගියත් මේකනේ. අයි simple x dot සමානයි capital X dot නේ. capital X dot කියන්නේ 2යි g a. දැන් දාමු සූත්‍රය හරි. x dot වර්ගය සමානයි ඔමේගා වර්ගය c වර්ගය ඍණ capital X වර්ගය. මෙතන මොකක්ද දෙන්නේ? x dot වර්ගය. ඒ කියන්නේ 2යි g නේ මේක වර්ගයනේ. 2යි g සමානයි ඔමේගා කියන්නේ 4යි g බෙදීම a c වර්ගය ඍණ capital X කියන්නේ capital X කියන්නේ ඍණ a බෙදීම 4යි. ඒක වර්ගය හරි. ඔම ලියනවා. හරි. දැන් මොකක්ද දෙන්නේ? දැන් ඊටු ටික මේ එළියන්න මෙතන ලියව ඊටු ටික හරි. Terus මොකද්ද? හරි ඒ කියන්නේ දැන් බලමු මෙතන මොකක්ද දෙන්නේ 2යි g දැන් g කැපෙනවා මේ g කැපෙනවා g ට. එතන මේ a මෙතනට ආවට පස්සේ මොකක්ද වෙන්නේ? 2යි a වර්ගය ඕන ගන්න පුළුවන් නේ. ගුණ වෙනවනේ. එතකොට 2යි a වර්ගය සමානයි මෙතන 4 වාරයක් c වර්ගය ඊට මෙතන a වර්ගය බෙදීම 16. එතකොට මේක ඕනනම් අපිට 4ෙන් බෙදුවම එන්නේ මොකද්ද? a වර්ගය බෙදීම 2 සමානයි c වර්ගය ඍණ a වර්ගය බෙදීම 16. මේක අනිත් පැත්තට දාන. එතකොට අපිට c වර්ගය එනවා 8යි 9යි නේ.
9 වර්ගයේ බෙදීම 16. ඒ කියන්නේ c කියන්නේ වර්ගමූලයෙන්. එතකොට 3a බෙදීම 4 තමයි c වෙන්නේ. විස්තරය 3a බෙදීම 4යි. දැන් කියනවානේ L කියලා තියෙනවා. L තමයි මේක මේ අංශුව ළඟා වෙන පහළම ලක්ෂ්‍ය කියලා ගන්න කියනවා. දැන් අහනවා මේ p අංශුවට ගත වූ කාලය නේ a සිට L දක්වා. a සිට L දක්වා යන ගත වූ කාලය. නේ භාගයයි ඔන්නව කියනවා. හරි. එහෙනම් මොකක්ද අපි කරන්න ඕනේ? දැන් මේක ඉතුරු ටික අපි අඳිමු හරි. දැන් අපි දන්නවා මේමනේ අපි දන්නවා දැන් දෝලන කේන්ද්‍රය අපි හොයාගන්න ඕනේ. දෝලන කේන්ද්‍රයනේ. අන්න ඒක හොයාගන්න. නැත්තම් උත්තර ගන්න බෑ. දැන් අපි දන්නවා මේ සිම්පල් x වල ගත්තොත් එහෙමනේ. මොකද අපිට ආවේ capital X dot සමානයි බිඳුව වෙන නැත්නම් y capital X වලින් ගන්න පුළුවන් නේ. එහෙනම් ගමු නැත්නම් simple x වලින් ගන්න පුළුවන්. දැන් මම ගන්නවා simple x වලින් හරි. simple x dot සමානයි බිඳුව විතර මොකද්ද වෙන්නේ? දෝලන කේන්ද්‍රය ලැබෙනවා. දෝලන කේන්ද්‍රය ලැබෙනවා. හරි. simple x සමානයි බිඳුව කියන්නේ අර x ඍණ 5a බෙදීම 4 නේද? සමානයි බිඳුව වෙනවා. නැත්නම් අපි ගෙලින්ම දැන් capital X වලින් ගමුනේ. ඔක්කොම එහෙමනේ capital X වලින් ඔක්කොම ආවේ. එහෙනම් අපි එහෙම ගමු. දැන් අපි දන්නවා capital X dot සමානයි බිඳුව වෙනකොට දෝලන කේන්ද්‍රය ලැබේ. ඒ කියන්නේ capital X සමානයි බිඳුව විතර. capital X සමානයි බිඳුවයි කියන්නේ simple X වලින් ගත්තම මොකද එන්නේ? capital X වල අපි ගත්තේ simple X ඍණ 5a බෙදීම 4 නේද? ඕනේ ගත්තේ? නේ? ඕනේ ගත්තේ නේ? ඔව්. ඒ කියන්නේ x සමානයි 5a බෙදීම 4 විතර තමයි අපිට හම්බ වෙන්නේ දෝලන කේන්ද්‍රය. ඒ කියන්නේ මේ මොකද්ද? a ධන a බෙදීම 4 නේ මේකෙන් කියන්නේ. මේ කියන්නේ a ධන a බෙදීම 4. simple x. ඒ කියන්නේ මේ x කියන එක a පහු කරලා තව a බෙදීම 4ක් ආවට පස්සේ තමයි දෝලන කේන්ද්‍රය හම්බෙන්නේ. මෙන්න මේ අවස්ථාවන්නේ. මෙහෙම ගමු. මෙන්න මේ හරිය තමයි අපි හිතමු මේ තන ලක්ෂ්‍යකුත් දාගමු අපි A B B කියලා හරි. මේක තමයි ගාන දෝලන කේන්ද්‍රය. මෙතන A බෙදීම 4යි. හරිද? ඔය තියෙන දෝලන කේන්ද්‍රය තමයි මේ තියෙන්නේ B වල. දැන් අපි ගමු B තමයි දෝලන කේන්ද්‍රය කියලා හරි. කැපිටල් B. දැන් මෙහා යන 15 ලක්ෂ්‍ය කියනවනේ L කියලා. ඒ කියන්නේ විස්තරය. මම 15ටම ගිහලා විස්තරය වෙනකම්. හරි. මෙන්න මේ තියෙන අවස්ථාව. මෙන්න 15 ලක්ෂ විස්තරය. L වලට ගිහලා දින්න. හරි. ඒ අනිවාර්යයෙන් මෙයාගේ විස්තරය වෙන්න ඕනේ. මොකද විස්තරය වෙන්න ඕනේ දෝලන කේන්ද්‍රේ ඉඳන් මේ උපරිම විස්ථාපනයට දුර. මෙන්න මේක තමයි විස්තරය එන්නේ. දැන් විස්තරය හොයාගන්නේ කොහොමද? මොකක්ද දාන්න පුළුවන් ප්‍රමේයය අපි ඉස්සලා ගණන් වල කරා එහෙම එකක් නේ අපිට පුළුවන් මෙහෙම දාන්න නේ මොකද්ද යාන්ත්‍රික ශක්ති සංස්ථා නියම දාන්න පුළුවන් නේද යාන්ත්‍රික ශක්ති සංස්ථා නියම දාන්න පුළුවන් නේ ඒතර මෙතනදී මේ අන්තිම ලක්ෂයේදී x dot බිඳුව නැත්නම් y dot නැත්නම් capital X dot ඕන එකක් බිඳුව තොරණේ නේ ප්‍රවේගයේ බිඳුව නේ ඊට පස්සේ අපි දාමු මේ අනේ එහෙම ඕනේ නැහැ අපි ඉස්සෙල්ලා හෙව්වනේ මේක විස්ථාපන හෙව්වනේ විස්තරය හෙව්වනේ එහෙනම් මේක දාන්න ඕනේ නැහැ විස්තරය අපි දැන් දන්නවනේ විස්තරය හෙව්වින්ද අවුලක් නැහැ අපි ගත්ත සිම්පල් C විස්තරය කියලා මොකද්ද 3a බෙදීම 4 කියලා නේ
ඒ කියන්නේ මේ දෝලන කේන්ද්‍රය ඉඳන් මෙන්න මේ L අක්ෂයට තියෙන දුර 3යි a බෙදීම 4යි. ඒක තමයි විස්තරය. දෝලන කේන්ද්‍රය සහ උපරිම විස්ථාපනය අතර දුර. එයින් අය හොයන්න ඕනේ වෙනම හොයන්න ඕනේ. නේ? මෙයා මේ තියෙන A ලක්ෂය. මේ තියෙන A ලක්ෂය. A ලක්ෂයෙන් පටන් ගත්තා. A බෙදීම 4 දුරක් ආවා B වලට. B කියන්නේ ගෝලන කේන්ද්‍රය. නේ? එතනින් පස්සේ ආයි විස්තරය L කරා ගියා. මෙන්න මේ AB BL සම්පූර්ණ වෙලා කාලය යන්නේ. නේ? එහෙනම් අපි දාන්න පුළුවන් අර වගේ වෘත්තය අඳගමු. මේ විදිහට. හරි. ඒතර මෙයා දැන් මෙයා පටන් ගන්නේ ඇත්තම මෙයා පටන් ගන්නේ විස්තරණය පටන් ගන්න. හරි. විස්තරයක් කරනවා නම් මෙයා A බෙදීම 3යි A බෙදීම 4ක් කියන්නේ මෙතනින් දන්නේ. මෙන්න මේ හරිය වගේ විස්තර සෙට් වෙන්නේ. මෙයා පටන් ගන්න මේ මැද හරිය පටන් ගන්න. චලිතේ. මෙන්න මේ තියෙන දෝලන කේන්ද්‍රය B නම් මෙයා පටන් ගන්න මේ සිම්පල් එක මෙන්න මේ හරිය පටන් ගන්න. හරි ඔන්න ඔය වගේ තියෙන්නේ. හරි. හරි. ඔන්න බලන්න. හරිද? A ලක්ෂයෙන් පටන් ගන්නවා. ඊට පස්සේ B ලක්ෂය එනවා. ඊට පස්සේ L වලටම යනවා. L කියන්නේ විස්තරයනේ. ඔන්න L වලට යනවා. එහෙනම් AL මේ AL කියන මොකද්ද? කාලය යන්නේ නේ. එහෙනම් මෙතන අපි ගමු මේ A dash කියලා මේ තියෙන මේ ලක්ෂය. A dash. හරි. මේක අපි තමයි විස්තරය කීයද? 3යි a බෙදීම 4යි. මේක ඕනේ අපි ගමු ඇල්ෆා කියලා. මේ දිග AB දිග කීයද? AB දිග A බෙදීම 4යි. මේ දිග A බෙදීම 4යි නේ. එහෙනම් මොකද්ද මේ ගත වූ කාලය? A dash ඉඳන් L දක්වා මෙයාට සංඝටිත වෘත්ත චලිතයේ යෙදෙන අංශුව ගමන් කළ කාලයට සමාන වෙනවා. මෙයා A ඉඳන් L වලට ගිය දුර නේ. දැන් අපිට පුළුවන් T A සිට L දක්වා T A dash L ගන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද? මේ කෝණික විස්ථාපනය. මේ තියෙන කෝණික විස්ථාපනය මෙන්න මේ කෝණේ. මෙන්න මේ කෝණ. මෙන්න මේක. මොකක්ද ඒක? ඒක අපි දන්නවා පයි ඍණ ඇල්ෆා කියලා නේ. පයි ඍණ ඇල්ෆා. හරිනේ. බෙදීම කෝණික ප්‍රවේගය මේක. වර්ගමූල කීයද 4යි g නේ තිබ්බේ 4යි g 5යි g නේ නෑ 4යි g නේ බෙදීම A ඇල්ෆා කියන්නේ මොකද ඇල්ෆා කියන්නේ අර වගේ කොස් ඇල්ෆා දාන්න පුළුවන් නේ මෙතන නෙමෙයි පේනවනේ කොස් ඇල්ෆා සමානයි A බෙදීම 4යි බද්ධ පාදය කර්ණය 3යි A බෙදීම 4යි ඒ කියන්නේ 1ට 3යි එතකොට ඇල්ෆා සමානයි cos inverse එකට 3යි. හරි. හරි දැන් ලියා ගන්න මේ. දැන් ඊට පස්සේ කාලය පේනවනේ මොකද්ද කියලා නේ බලන්න. EAL නේ සමානයි මෙතන පයි ඍණ ඇල්ෆා කියන්නේ cos inverse මෙන්න ගමු හරි cos inverse 3න් 1 බෙදීම අතන 4 කියන්නේ මොකක්ද 4 කියන්නේ භාගයනේ නේ වර්ගමූල 4 කියන්නේ භාගය එතන මෙතන අපි දාමු භාගය භාගයයි වර්ගමූල g බෙදීමේ නැත්නම් අනිත් පැත්තට ගත්තොත් a බෙදීමේ හරි කියන්නේ මොකක්ද දැන් මෙතන උත්තරේ තියෙන්නේ ඒකනේ හරි උත්තරේ තියෙන්නේ භාගයයි වර්ගමූල a බෙදීම g පයි ඍණ
cos inverse 3 එකයි. අන්න ඒ ටික හරි. වෙනවනේ. දැන් මොකද කියන්නේ? දැන් මොකද කියන්නේ මේක මේ අංශුව L වල සිටින කොටම හරි ඒ අවස්ථාවේදී මොකද වෙන්නේ? තවත් අංශුවක් lambda m තමයි ස්කන්ධය. P අංශුවට මොකද්ද? එකතු වෙනවා. හරිනේ එකතු වෙනවා. නැත්නම් මේකට මෙහෙම සීරුවෙන් අලවනවා නේ. ඊට පස්සේ මොකද? ඊට පස්සේ මේක දැන් ඔක්කොම දැන් වෙනස් වෙනවා. නේ ඊට පස්සේ මේක වෙනස් වෙලා අලුත් චලිතයක් එනවා මෙතන. එකපාරට මෙයාට තව ස්කන්ධයක් අමුණනවා. නේ ඊට පස්සේ යනවා මොකද්ද? එකදෙන lambda m කියන ස්කන්ධයේ අලුත් චලිතේ. චලිත සමීකරණය නේ x double dot ඔන්නෝම පෙන්නන්න කියනවා. 4g බෙදීම එකදෙන lambda. අන්න මේක පෙන්නන්න කියනවා. හරි බලමු නේ මොකද්ද කියන්නේ. දැන් මෙහෙම තියෙන්නේ හරි. මෙතනින් තව ඔනම අංශුවක් එනවා. මේ ලක්ෂ්‍යයේදීම තව අංශුවක් එකතු වෙනවා. දැන් මේ වස්තුවේ සමස්ත ස්කන්ධය මොකක්ද? එකදෙන lambda m නේ. හරි. ඔක මෙන්න මෙහෙම අතාරිනවා. ඊට පස්සේ මෙහෙම පොඩ්ඩක් උඩට යනවන්නේ. දැන් මේ තියෙන අවසන් L ලක්ෂයේ තියෙන මේ PT හරි. මෙතනදී x dot බිඳුවයි හරි. ප්‍රවේගිතාම් බිඳුවයි. ඊට පස්සේ මේක උඩට යනවනේ පොඩ්ඩක් නේ. ඊට පස්සේ අපි මේ හරි බලමු සාධාරණ අවස්ථාව ගමු මේ හරි. මෙතන සාධාරණ අවස්ථාව. මේ අලුත් ස්කන්ධය හරි. ඒක අපි විස්ථාපනය ගමු simple x. අයි මේ සමීකරණය එන්නේ simple x වෙන්නේ. එහෙනම් අපි simple x ගමු. හරි. simple x අරන් තියෙනවා. හරි. දැන් දාමු මෙතන මේ ස්කන්ධය අපි දන්නවා මොකද්ද ස්කන්ධය බර එකදෙන lambda mg. මෙතන අපි හිතමු t1 කියලානේ. ආතතිය. දැන් අපි සමීකරණය දාමු f සමාන m නේ. f සමාන m. ආලට. එතකොට එන්නේ එකදෙන lambda mg ඍණ t කියන්නේ තොරන් මේ ආතතිය හරි. ආතතිය මොකක්ද නේ 4mg නේ මෙතන තියෙන්නේ. 4mg වතාවක් විතතිය x ඍණ a x ඍණ a බෙදීම ස්වභාවික දිග a සමානයි මේ යටි කියන මෙතන සමානයි මොකද්ද mx double dot. දැන් මෙතන ස්කන්ධේ සිම්පල් m නෙමෙයි ඈ. මෙතන ස්කන්ධේ එකදෙන lambda m x double dot ඔන්නෝ වෙන්නේ. දැන් මෙහෙම අවස්ථාවල වර්ධිනවා මේ කෙලින්ම දාන mx dot කියලා ඉවරයි ඒක ඔක්කොම හරි. ඉන්න දැන් බලන්න මෙතන අලුත් ස්කන්ධය වෙනස් වෙලා තියෙන්නේ. හරි. දැන් මොකද අපිට එන්නේ? මෙතන ගත්තොත් පොදු හරය ගත්තොත් සිම්පල් a නේ. පොදු හරය මොකක්ද එන්නේ? සිම්පල් a දැම්මට පස්සේ එක ගන්න lambda mga ඊට මෙතන 4යි mg x ඍණ a බෙදීම සිම්පල් a සමානයි එක දන lambda mx double dot. දැන් මොකද අපිට එන්නේ? හතරයි mgx
එක දන lambda mga මෙතන 1යි mga තියෙනවනේ. මෙතන 4යි mga තියෙනවා නේ. 1 ධන 4යි කියන්නේ 5යි mga. 5 mga දෙන lambda mga. ඒ කියන්නේ 5 ධන lambda. 5 ධන lambda mga ඍණ 4යි mgx බෙදීම a. බෙදීම a. හරි. ඒ සමානයි 1 ධන lambda mx double dot. දැන් දෙපැත්තම බෙදන්න m වලිනුයි මෙතන m කොමත් කැපෙනවා. m කැපෙනවා. දෙපැත්තම බෙදන්න 1 ධන lambda වලින් නේ. 1 ධන lambda බෙදන්න ඕනේ දෙපැත්තම. හරි මේක ලියා ගන්න ඊට පස්සේ ලියමු. දුරට දැන් මොකද අපිට හම්බෙන්නේ මෙතනින් 5 ධන lambda බෙදීම 1 ධන lambda නේ. නැත්තම් අපිට 1 ධන lambda ගන්න පුළුවන් එළියට නේද? 4යි g දැන් මෙතන උත්තරේ තියෙන්නේ මෙහෙම දැන්. x double dot සමානයි මෙතන 5 ධන lambda මෙතන 8 කැපෙනවා a වලටනේ නේ. බෙදීම 1 ධන lambda g හරි g ඍණ මෙතන ඉන්නේ අපිට 4යි gx බෙදීම 1 ධන lambda වාරයක් a. නේ මේ දැන් අනිත් පැත්ත දාලා තියෙන මේක දැන් වෙනස් කරලා තියෙන්නේ නේ. පැත්ත මාරු කරලා. ඊට කලින් මෙතන මේ 4g 1 ධන lambda a කියන එක අරන් දෙනවා වරන් එළියට නේ. හරි. ඒක අරන් දෙනවා වරන් එළියට නේ. ඒ කියන්නේ ඍණ 4යි g බෙදීම 1 ධන lambda. lambda a අරන් දෙනවා වරන් එළියට නේ. දැන් මොකද මෙතන x එනවනේ. ඍණ මේක කොහොමවත් මෙතන තියෙනවනේ. යට මෙතන 4 නැහැ නේ. අපිට ගන්න වෙනවා 4යි මේ 5 ධන lambda වාරයක් a. බෙදීම මෙතන 4 ගන්න බෑනේ. කියන්නේ 4ෙන් බෙදන්න. ඔන්නෝනේ සමාන x double dot. හරි දැන් මේක අනිත් පැත්තට ගියාම ධන වුණාට පස්සේ අර උත්තරය හැදෙනවා. මේ x double dot ධන 4යි g බෙදීම 1 ධන lambda a x ඍණ 5යි ධන lambda a වාරය බෙදීම 4. සමානයි බිඳුවනේ. හරි එහෙම වෙනවා. ඊළඟට තියෙන්නේ මේ මොකද කියන්නේ? ඊට පස්සේ තව කියනවා මේවා අංශුව මේ සංයුක්ත අංශුව සම්පූර්ණනේ. සම්පූර්ණ සරල අනුවර්තී චලිතය යදනවා කියලා විස්තරය මෙන්න මේකනේ. 3 ඍණ lambda වාරයක් a බෙදීම 4 කියන විස්තරය මේක සම්පූර්ණයෙන් දැන් ඊට පස්සේ යදනවා කියන්නේ. හරි. දැන් මොකද ඉස්සලා අපි කරන්නේ? ඉස්සලා අපි කරන්නේ මෙන්න මේකේ දෝලන කේන්ද්‍රය හොයාගන්න ඕනේ. දෝලන කේන්ද්‍රය. මේ තියෙන්නේ මේකනේ. අපි යන x double dot බිඳුව වෙද්දී දෝලන කේන්ද්‍රය හම්බ වෙනවා නේ. දෝලන කේන්ද්‍රය ලැබෙනවා. ඒ කියන්නේ මෙතන x double dot බිඳුවයි කියන්නේ මෙන්න මේ කොටස බිඳුව වෙන්න ඕනේ. ඒ කියන්නේ x සමානයි simple x සමානයි 5 ධන lambda a බෙදීම 4 තමයි දෝලන කේන්ද්‍රය වෙන්නේ නේ. දෝලන කේන්ද්‍රය වෙන්නේ.
ඒක අපි ගමු මොකද්ද? අපි මේ හරියෙන් දාගමු නේ ලක්ෂයක් කොහෙන් හරි. නෑ දැන් ඕන දැන් අපි මෙතන ඉමු. ඒතර මේ තියෙන දෝලන කේන්ද්‍රය අපි හිතමු ලක්ෂය C D කියලානේ. C නැත්නම් D ගමු. D කියලා. හරි. කොහොම ලිව්වා? හරිනේ. ඊට පස්සේ මේ ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් හොයාගන්න මේක මේ විස්තරය නේ. විස්තරය වෙන්නේ මොකද්ද? විස්තරය කියන්නේ මේ ලක්ෂයෙන් L ලක්ෂයම නේද විස්තරය වෙන්නේ. මේ මෙතනින් බිඳුව වෙනවනේ. දැන් පටන් ගන්න කලින් මේ දෙන්න මෙන්න මේක මේ සංයුක්ත වස්තුව මෙතනදී බිඳුවයි. L ලක්ෂයේදී. විස්තර මේ ප්‍රවේගයේ බිඳුවයි. ඒතර අපිට ලියන්න පුළුවන් මේ L හිදී මොකද වෙන්නේ x dot බිඳුව. يعني විස්තරය නේ. එතකොට අපිට කොහොමද විස්තරය අපි හොයාගන්නේ? විස්තරය හොයාගන්නේ දැන් මෙහෙමයි. මේ තියෙන දෝලන කේන්ද්‍රය. හරි. දෝලන කේන්ද්‍රයේදී x අගය මේක. හරි. විස්තරයේදී x අගය කියද විස්තරයේ x අගය අපි හෙව්වා මෙතන 2a දැන් අපි ගත්තේ මුලින්ම කොහොමද? මෙතන a මෙතන a බෙදීම 4 මෙතන 3 බෙදීම 4 නේ. ඒ කියන්නේ මේ සම්පූර්ණ al මෙතන o ද තිබ්බේ a ද o නේ. OL සම්පූර්ණ දෙක 2a කියලා අපි ගත්තානේ මුලින්. OL සම්පූර්ණ මේ දිග 2a. නේ. එහෙනම් අපිට මෙන්න මේ අලුත් මේ චලිතයේ විස්තරය හොයන්න පුළුවන්. අපි හිතමු මේ චලිත විස්තරය C කියලානේ. C උඩ ගත්තා අපි හිතමු D කියලා සිම්පල් D කියලා. එහෙනම් සිම්පල් D සමාන වෙන මොකද්ද? මේක ගිය සම්පූර්ණ දුර අඩු කිරීම O ඉඳන් දෝලන කේන්ද්‍රයට දුර. නේ? මෙන්න මෙහෙම තියනවා O ඉඳන් L වෙනකන් තියෙනවා. මෙතන තමයි විස්තරයේදී. දැන් අපි හිතමු මෙයාගේ දෝලන කේන්ද්‍රය D කියලා. මේ හරිය තියනවා කියලා. එහෙනම් මේ තියෙන විස්තරේ විස්තරය හොයාගන්න වෙන්නේ මේ සම්පූර්ණ OL දුරෙන් අඩු කරන්න ඕනේ OD දුර. ඒකනේ. නෑ මෙතන අපි D ගන්න පුළුවන් අන්න ඒ ක්‍රමයට. ඒ කියන්නේ 2a ඍණ මොකද්ද? මේක. පහදන ලැම්ඩා a බෙදීම 4යි. එතන මොකක්ද එන්නේ 4 ගත්තොත් මෙතන 8i a ඍණ 5i a ඍණ ලැම්ඩා a. එතන මොකක්ද එන්නේ 8i a ඍණ 5i කියන්නේ 3i a නේ. ඍණ ලැම්ඩා a බෙදීම 4යි. ඒ කියන්නේ 3 ඍණ ලැම්ඩා a බෙදීම 4යි. වෙනවනේ විස්තරය. දැන් ඒතර පූර්ණ චලිතයක් වෙන්නන්න ඕනේ. දැන් මෙයා පූර්ණ චලිත වෙනවා නම් මොකක්ද අපි වෙන්නන්න වෙන්නේ? ඒ කියන්නේ මෙන්න මේ දැන් මෙයාගේ විස්තරය ගත්තොත් විස්තරය වගේ දෙගුණයක්. නේ. මේවයි දැන් අපි දන්නවා මේක සම්පූර්ණ චලිත වෙනවා නම්
සරලානුවර්ති චලිත සම්පූර්ණයෙන් එනවා. මෙහෙමනේ දැන් තියෙන්නේ මේ අපි ගත්ත ටික. මෙතන O තියෙනවා. මෙන්න මෙතන තමයි A තියෙන්නේ. මේ තියෙන්නේ L. නේ? පේනවනේ අටම L තියෙන්නේ. මෙන්න මේ හරියම L කියලා නේ. L. එතකොට මෙන්න මෙයාගේ මෙන්න මේ හරිය තිබ්බ දෝලන කේන්ද්‍රය. අපි හිතමු D කියලා. එහෙනම් මේ තියෙන එක විස්තරයක් මේ තියෙන අනිත් විස්තරය. මේ විස්තර දෙකක ප්‍රමාණය. ඒ කියන්නේ 2D නේ. 2D කියන ප්‍රමාණය මොකද්ද වෙන්න ඕන? උඩා වෙන්න ඕනේ A උඩාව සමාන වෙන්න ඕනේ AL ට. ඒකට තමයි සම්පූර්ණ මේ මොකද්ද සරාන අනුවර්ති චලිත වෙන්නේ මෙතන. තේරෙනවද? මෙන්න මෙතන දෝලන කේන්ද්‍රය නම් මේ තියෙන දෝලන කේන්ද්‍රය නම් හරි. මේ තියෙන යාගේ විස්තර දෙක නම් විස්තර දෙකේම එකතු වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ පතේනේ මේ තියෙන්නේ. ඒ පතේ තියෙන දිග උඩාව සමාන වෙන්න ඕනේ AL ට. නැත්තම් මොකද්ද මේකෙන් පැන්නොත් එහෙනම් මොකද්ද මෙන්න මෙහෙට යන්න බෑනේ මෙයාට. එතනින් පස්සේ මේක ඇකිලුණානේ. ඒතකොට මේ චලිතය සම්පූර්ණ කරන්න බෑනේ. මේ 2D මෙයා ගන්නට මෙහෙම චලිත වෙන්න පුළුවන්. ඔව් මොකද්ද? දැන් විස්තර එහෙම ලියාගන්නේ. සම්පූර්ණ සරල අනුවර්තීය චලිතනේ සිදු කිරීමට මොකද්ද වෙන්න ඕන? මෙන්න මේක ලියන්න. 2D කියන අගය උඩාව සමානයි AL වෙන්න ඕන. ඕනම් මෙහෙම ඇඳ ගන්න පැත්තෙන් මොකද්ද වෙන්නේ කියලා. දැන් මෙතන sorry මෙන්න මෙහෙම පටන් ගමු. දැන් L කියන්නේ මෙතනම නේ. මෙන්න මෙහෙම අඳගමු. දැන් මෙතන L තියෙනවා. මෙන්න මේ හරිය තමයි D තියෙන්නේ ඕනේ. එතකොට මෙතන D එනවා. මේ හරිය D ආවොත් මෙතන A තියෙන්නේ. මේ තියෙන 2D මේ මොකද පටන් ගන්න මේ යට ලක්ෂයෙන් පටන් ගන්නවනේ. يعني 2D කියන අගේ උඩාව සමාන වෙන්න ඕනේ AL. හරි මේක මෙහෙම වෙනවා නම් අංශුව සරල සම්පූර්ණ සරලානුවර්ති චලිත සම්පූර්ණ කරයි නේ. නැත්තම් සරලානුවර්ති චලිතය යෙදේ කියලා ලියමු නේ. යෙදේ කියලා. හරි එහෙනම් දාවන්න මේකනේ. දැන් මේ D අපි දන්නවා මේ තියෙන්නේ. D කියන්නේ මේක. හරි දාලා බලමු උත්තරේ. දෙකයි D නේ. D කියන්නේ මොකද? 3 ඍණ ලැම්ඩා A බෙදීම 4. උඩාව සමානයි AL. AL කියන්නේ මොකක්ද? AL කියන්නේ සිම්පල් A නේ. ඔව්. සිම්පල් A නේ AL කියන්නේ. ඕනේ තිබ්බේ O ඉඳන් A වලට A. ඊට පස්සේ A ඉඳන් L වලට ආයිත් A. ඔව්. හරි. දැන් මොකද වෙන්නේ? මෙතන ඒක අපේනවා. මෙතන 2 ගුණ කරාම 3 ඍණ ලැම්ඩා උඩාව සමානයි 2 නේ. તો ලැම්ඩා මෙහෙට ගියාට පස්සේ එනවා ලැම්ඩා විශාලයි හෝ සමානයි 1 කියලා නේ. ඔව් හරි. එහෙනම් උත්තරය මේ පේනවනේ. දැන් අපිට ගත්ත අසමානතාවය මොකක්ද තියෙන අසමානතාවය ලැම්ඩා විශාලයව සමානයි 1 උඩයි 3 හරිනේ.
හරි මේ අසමානතාවල වැටෙනවානේ පේනවනේ. එහෙනම් මේක හරි. අපිට ඕන අසමානතාව මේකනේ. ලැම්ඩා විශාලව සමාන එක වුණොත් තමයි මෙන්න මේක වෙන්නේ. හරි නෙමෙයි. අපි දැන් මේ ගාන ඉස්සෙල්ලාම තියෙන මේ තින්නේ පරාසය ලැම්ඩා. මේක මෙතෙන්ට ආවනේ. නේ. ඕනනම් මේ තුන ගන්නත් ඕන නම් මෙතනට නම් දාගන්න මේ මෙහෙම ලියන්න පුළුවන්. 2D කුඩායව සමානයි AL නේ. AL කියන්නේ මොකද? AL අනිවාර්යෙන් කුඩා වෙන්න ඕනේ. 2A නේ. එහෙම දාගත්තොත් උත්තරය ගන්න පුළුවන්. එච්චර යන්න ඕනේ නැහැ. මෙඩික් ගත්තාම ඇති හරි.